රට රැක ගන්න පෙරමුණ ගන්න යුතුකම් දන්න විරුවානේ. लुक करता है දැන් ලුක් කරතා හේ. ඒ දැන් බලන්න අර මේක මේ වෙනවද කියලා. Wait a minute. Who are you? ඇයි මොනවා වෙලා තියෙනවද මේ? පේන්නේ නෑ. ඔන්න පටලවා ගන්න එපා මහත්තයෝ. මං බුලත් පිටක් ගත්තා. බුලත් නෑ, කුණු නෑ, දුම්කොළ නෑ, පුවක් නෑ. ඔතලා තිබුණු කොළේ විතරයි. ඇයි මොකද බලන්නේ? හුඟක්ම බලන්න. ගාලා ඉතින්. හුඟක්ම දුරු ගන්න එපා. ඒ කියන්නේ අපේ ඇණේ නම් දාන්න අමාරුයි. නෑ මේක දැන් ගලවන්න. ගස් කරලා කඩන් වැටෙනම ඉන්න එකේ ඒවත් දෙන්න ඕනේ ඇණේ දාගන්න. ආ ඉතින් මුගලක්. එනම ගහලා අකුලෝලම පල්ල. මල්ලි. මල්ලි තව්ව නෑ. තව්ව දැන් හරියට බලලා දාන්න ඔය එක හරියට ඇඩ්ජස්ට් වෙලා නැතුව. කොහෙද රෙජිස්ටර් කරන්න ඕනේ එක්ක කියලා දෙන්නයි මට. ඉතින් අපි දන්නවා නම් ඔයා ගාවට එන්නේ නෑනේ. එහෙම කතා කරන්න එපා ඉතින් ආයේ. මම දන්නවනේ මං ඔයාගෙන් අහන්නෙත් නෑ. මං යම් එකට වැටුණා. හරි වගේ එක එක මේ කානුවක් වගේ එකක් තියෙනවා ඒක අස්සෙත් යනවද? මම මොකුත් දන්නේ නෑ. එහෙනම් චේන් එක ඇඩ්ජස්ට් කරන්න ඕක ගලවන්න ඕනෙත් නෑනේ. ආ එතකොට මේක ගලවන්න ඕනේ නැද්ද? අයියෝ වෙලා යනවා අයියේ ඉක්මනට. ආ පොඩ්ඩක් ඉන්න. දැන් චේන් එක ඇඩ්ජස්ට් වුණාද? කරලා දෙන්න මම මොනවා හරි කරගන්නම් ඉන්නේ. කනවා තෝ තව කනවා මරාගෙන කනවා දැනගන්න. ටයර් මාරු කරන්න ආවේ. ඕලු. ඈ ඊග ටයර් මාරු කරනවා නේ. අලි දාලා පහ ගන්න මේ. නෑ නෑ එහෙම තද කරන්නේ අලි දාලා. තද කරමු. හිනා වෙන්න දෙයක් නෙමෙයි. මේක තමා සංසාර ණය ගනුදෙනු. ටයර් මාරු කර ඔයාලගේ ටයර් මාරු කරගන්න තියෙනවා දීගා අමතන්න. මං නම්බරේ කියන්න. ටයර් නම්බරේ ටයර් ගලවනවා. ටයර් ගලවනවා. ආ පහන් ගලවනවා මම හයි කරනවා. මුන් ගලවනවා මං හයි කරනවා. මං නිකන් ඉන්නවා. ඌ නිකන් මං බලාගෙන ඉන්නවා. ආ. බාහුබලි. ටයර් දාලා ඉවරයි. අපි යනවා දැන්. බයි.